අයිබෝන් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ MyPC ශ්‍රී ලංකා YouTube channel එකෙන් තවත් ටෙක් වීඩියෝ එකක් එක්ක මම අද ඕගලන්ට කියලා දෙන්න යන්නේ YouTube channel එකක් කරන ඕගලන්ට වැදගත්ම දෙයක්. ඒ YouTube channel එකට channel art එකක්. ඉතින් මගේ YouTube channel එකට මම මෙන්න මේ වගේ channel art එකක් තමයි දාගෙන තියෙන්නේ. ඉතින් ඕගලන්ටත් මේ වගේ ලස්සන gaming channel art එකක් හදන විදිහ තමයි මම අද ඕගලන්ට කියලා දෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ගිහිල්ලා Chrome browser එකේ search කරන්න gaming YouTube banner මේ කියලා. ඒක ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකේ ගිහලා search කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉතින් gaming YouTube channel art template කියලා මේ වගේ එකක් එයි. ඉතින් මේකට යන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට මම හදපු එක තියෙනවා. ඉතින් ඊට යටින් ගොඩක් තව ටෙම්ප්ලේට්ස් අපිට දීලා තියෙනවා. ඔයගලන්ට පේනවා මේ ඔක්කොම ගේමින් ටෙම්ප්ලේට්ස්. ලස්සන ලස්සන ඒවා තියෙනවා. වීඩියෝ දෙකකුත් තියෙනවා. වීඩියෝ වලින් නම් ඒ අපේ channel එකට හොඳ ඉන්ට්‍රෝ එකකට. ඉතින් මෙතන channel art තමයි බලන්නේ. අපි තෝරගමු එකක්. හරි ඉතින් යාළුවනේ මම තෝරගන්නම් මෙන්න මේක. ඉතින් ඔයගොල්ලොත් ක්ලික් කරන්න. මේකට ඔයගලන්ට Gmail account එකක් අත්‍යවශ්‍ය වෙනවා. ඩවුන්ලෝඩ් කරද්දී ඒක අපිට ඕන වෙනවා. හරි ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට අපේ ටෙම්ප්ලේට්ස් එක ඇවිල්ලා තියෙනවා. දැන් අපිට තියෙන්නේ මේක එඩිට් කරන්න. ඩබල් ක්ලික් කරලා මෙන්න මේ විදිහට අපිට මේවා එහෙම කරගන්න පුළුවන්. දැන් මම මේකට දෙනවා ටෙක්ස්ට්. මේක හදාගන්න යන්නේ. හරි ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට අපි ගාන්න අනිත් ඒවා මැකෙන්නේ නැති විදිහට මෙන්න මේ විදිහට ඒවා කපාගෙන මම මගේ channel එකේ නම දානවා. ඉතින් මේ විදිහට හදාගත්තු channel එකේ නම මේක අපි උඩට දාමු keyword එක වගේ එකක්. හරි දැන් අපි මේක ගාන්ට හදාගමුකෝ. මේ අතර ස්පේස් එකක් තිබ්බනම් හරි. හරි MyPC ශ්‍රී ලංකා කියලා මම මෙන්න මේ විදිහට ඒක හදාගත්තා. ඉතින් මේ හදාගත්තු ටෙම්ප්ලේට්ස් එකට මෙතනින් අපිට කලර් දෙන්න පුළුවන්. මේ ඉතින් සුදු තමයි හොඳ පාට. ඉතින් කළු පාටයකට ෆොන්ට් දෙන්න පුළුවන්. මෙතන තියෙනවා ෆොන්ට්ස් කියලා. මේ තියෙන ෆොන්ට්ස් කැමති එකක් දෙන්න මට මේක හොඳයි. ඊට පස්සේ මේ කීවර්ඩ් එකට මම දෙනවා ටෙක් සයන්ස් ටෙක් ගේමින් සයන්ස් කියලා. ඉතින් ඔයගොල්ලෝ මොනවද සම්බන්ධයේද මේක කරන්නේ? කොමඩිද ටෙක්ද ගේම්ද? ඒක මෙතනට දෙන්න. ගේමින් ඇන්ඩ් සයන්ස් මෙන්න මේ විදිහට දෙන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට මම මේකත් කස්ටමයිස් කරගත්තා. ඊළඟට ඔයගලන්ට මේ බෑග්ග්‍රවුන්ඩ් මෙතනින් ෆොටෝ මේ බෑග්ග්‍රවුන්ඩ් එකට ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරපු ෆොටෝ එකක් තියෙනවා නම් දෙන්න පුළුවන්. මේ විදිහ තමයි ඉතින් ටෙක්ස්ට් එක දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට සාමාන්‍ය විදිහට අපි අපේ වැඩේ කරගත්තා. දැන් ඉතින් අපේ කීවර්ඩ් එක පොඩ්ඩක් පැහැදිලිව පේන්න අපි මේකේ පාට වෙනස් කරගමු. දැන් තියෙනවා කලර්. මේ ඔයගලන්ට පේනවා ඉතින් කලර්ස් නම් තියෙනවා. ඒ පාට පේන්නේ නැහැ වගේ නේ. මං ඉතින් රතු පාට දුන්නා. හරි ඉතින් මේ විදිහට හදාගත්තු අපේ බැනර් එක කියන්නේ YouTube channel art එක පොඩ්ඩක් කෙලින් මදි වගේ ඉන්න. හරි ඉතින් මට Tamanට ඕන නම් තමන්ගේ YouTube channel logo තියෙනවනේ. මෙතන add from my photos කියලා එකක් තියෙනවා. ඕගලන්ට මෙතනින් අප්ලෝඩ් කරන්න පුළුවන් ඕගලන්ගේ ෆොටෝ එක. මේ තියෙනවා මගේ YouTube channel එකේ logo එක. ඉතින් ඒක ගන්න පුළුවන්. අරගෙන මෙන්න මේ විදිහට ඒක කොටසක් දාන්න පුළුවන්. හරි මම ඒක මේ හරියෙන් තියෙනවා.
හරි ඉතින් මෙන්න මේ විදිහට හදාගත්තු අපේ බැනර් එක දැන් අපි ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. ඉතින් මේ සේව් එකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට දෙන ඩවුන්ලෝඩ් කියලා. ඉතින් ඩවුන්ලෝඩ් කරද්දී ඔයගලන්ට මෙතනින් Facebook එකට ලොග් වෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයගලන්ගේ Google account කියලා එකක් වැටෙයි. මේ ඒක ඕනනම් ඔයගලන්ට කරගන්න පුළුවන්. කලින් කරපු හින්දා දැන් වැටෙන්නේ නැහැ. ඊට පස්සේ ෆ්‍රී ඩවුන්ලෝඩ් එක දෙන්න. ඊට පස්සේ ඔයගලන්ට වෙනවා මෙතනින් ඩවුන්ලෝඩ් වෙන. ඕගොල්ලෝ පළවෙනි පාර නම් මේ ඩවුන්ලෝඩ් කරද්දී එයි Facebook එකෙන් හරි Gmail account එකෙන් හරි පාස්වර්ඩ් එක ක්ලික් කරපුවාම account එක log වෙනවා. පාස්වර්ඩ් දෙදී එන්න ඕනෙත් නැහැ. ඊට පස්සේ අපි දැන් මේ පින්තූරය open කරලා බලමු. ඔයගලන්ට වෙනවා අපේ YouTube බැනර් එක මෙන්න මේ විදිහට මේක් වෙලා තියෙනවා. දැන් අපේ YouTube channel එකට අපි දාලා බලමු මේක. හරි ඉතින් මම මේක දෙනවා මගේ දැන් හදපු එක ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් ෆෝල්ඩර් එකට තමයි යන්නේ. මේ තියෙන්නේ. ඊට පස්සේ ඕපන් කරනවා. දැන් ඔයගලන්ට මෙන්න මේ විදිහට TV එකේ නම් සම්පූර්ණයෙන් මෙන්න මේ විදිහට ෆෝන් එකේ මේ විදිහටත් ඔයගලන්ගේ කම්පියුටර් එකේ මේ විදිහටත් බැනර් එක තියෙන ඕනනම් ක්‍රොප් කරගන්න පුළුවන් මේක ගානට. මේ විදිහට කරලා සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක මාරු වෙයි. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ අලුත් YouTube බැනර් එක මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා. ඉතින් යාළුවනේ මගෙන් දෙයක් ඉගෙන ගත්ත කියලා හිතෙනවා නම් MYPC ශ්‍රී ලංකා කියන මගේ අලුත් YouTube channel එක, ඒ වගේ මගේ පළවෙනි YouTube channel එක subscribe කරන්න, like කරන්න, කොහොමද කියලා comment එකක් දාන්න. දිගටම එකතු වෙලා ඉන්න MYPC ශ්‍රී ලංකා YouTube channel එකෙන්.